ඩිවයිස් 3ක් දක්වා එකවර කනෙක්ට් කරන්න පුළුවන් Logitech K480 review එක. සාදරයෙන් පිළිගන්නවා තවත් වෙනස්ම රිවිව් එකකට. ඉතින් මේ රිවිව් එකෙන් අපි කතා කරන්න යන්නේ Bluetooth keyboard එකක් ගැන. ඉතින් මේ keyboard එක මාකට් එකේ තියෙන අනෙත් Bluetooth keyboard එක්ක වෙනස් වෙන්නේ කොහොමද මේකේ features මොනවද කියලා දැනගන්න කලින් thank you කියලා කියන්න ඕනේ Nanotech Computer Solutions එකට. මේ Logitech K480 multi device Bluetooth keyboard එකේ රිවිව් එක ඔයාලට අරගෙන එන්න අපිට මේක දුන්නාට. ඉතින් සාමාන්‍යයෙන් Bluetooth keyboard එකක් අවශ්‍ය වෙන්නේ කාටද කියන ප්‍රශ්නේ පළවෙනියටම එනවා. සාමාන්‍යයෙන් laptop එකක් පාවිච්චි කරන, desktop එකක් පාවිච්චි කරන කෙනෙක් තමයි Bluetooth keyboard එකක් සාමාන්‍යයෙන් හොයන්නේ. විශේෂයෙන්ම wireless විදිහට තමන්ගේ environment එක clean විදිහට තියාගන්න. ඒ වගේම අපි දකිනවා smartphone එහෙම නැත්නම් tab පාවිච්චි කරන කීප දෙනෙකුත් මේ විදිහට Bluetooth keyboards පාවිච්චි කරනවා එහෙම නැත්නම් මිලදී ගන්නවා. හැබැයි මේ වෙනකොට ගොඩක් වෙලාවට ජනප්‍රිය tab solution වලට වෙනම cover එකත් එක්ක keypad එකක් එන එක normal දෙයක් බවට පත් වෙලා තියෙනවා. හැබැයි අද මම මේ review කරන්න යන K480 කියලා කියන්නේ මාකට් එකට අලුත් product එකක් නෙවෙයි. හැබැයි මේක විශේෂ product එකක් කියලා කියන්න පුළුවන්. මේ keyboard එකෙන් ඔයාලට පුළුවන් වෙනවා Bluetooth connection එකෙන් සාමාන්‍ය ටයිප් කරන කීබෝඩ් පහසුකම එකවර ඩිවයිස් 3ක් දක්වා ලබා ගන්න. ඉතින් ඒක තමයි මම හිතන්නේ මේකේ තියෙන විශේෂම දේ. ඉතින් ඒ දේ ගැන කතා කරන්න කලින් අපි බලමු පැකේජ් එකේ එන්නේ මොනවද කියලා. ඉතින් මේ තියෙන්නේ අපේ Logitech K480 multi device Bluetooth keyboard එක. keyboard එකේ ප්‍රධානම තියෙන features ටික මම බොහොම ඉක්මනින් ඔයාලට highlight කරගෙන යන්නම්. keyboard එක gram 800ක් බරයි. ඒ කියන්නේ කිලෝවකට ආසන්න බරක් මේකේ තියෙනවා. ඉතින් තන තන අරන් යනවා නම් එතනදී පුංචි විතර ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. මොකද සාමාන්‍ය laptop එකක thickness එක මේ keyboard එකේ තියෙනවා. ඒ වගේම තමයි අපිට AAA battery දෙකක් මේකට power up කරන්න ඕනේ device එකත් එක්ක battery දෙකක් එනවා. ඉතින් මේකත් එක්කම අපිට on off switch එකක් තියෙනවා. device එක on කරගන්න සහ පාවිච්චි කරන්නේ නැත්නම් දිගු කාලයක් මේක off කරගන්න. ඉතින් battery life එක වලට ප්‍රශ්නයක් නැහැ. මාස 6ක් විතර මේක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට battery වෙලාවත් මේක off කරන්න අමතක වුණොත් මේක සාමාන්‍යයෙන් කෙටි කාලයකට පස්සේ sleep mode එකකට යනවා. ඉතින් ඔයාලට wake up කරන්න සාමාන්‍යයෙන් key එකක් press කරන්න විතරයි තියෙන්නේ. ඉතින් මතක තියාගන්න අවශ්‍ය දෙයක් තමයි මෙතනදී highlight කරන්න අවශ්‍ය. ඔයා ලොකු කාලයක් දීර්ඝ කාලයක් මේක පාවිච්චි කරන්නේ නැත්නම් battery ටික අයින් කරලා තියෙන එක ගොඩක් හොඳයි කියන එක. මේ keyboard එකේ අපිට සාමාන්‍ය keys හැම දෙයක්ම තියෙනවා. ඒ වගේම අපිට තියෙනවා PC සහ iOS macOS කියලා බටන් දෙකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ PC කියන බටන් එක තප්පර 3ක් press කරගෙන හිටියම මේකේ light එක blink වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ PC එකට එහෙම නැත්නම් ඔයාගේ phone එකට Android phone එකට මේක connect කරගන්න. ඒ වගේම තමයි ඔයාගේ iPhone එකක් එහෙම නැත්නම් Mac එකක් තියෙනවා නම් එතනදී ඔයාලට පුළුවන් මේ එහා පැත්තේ තියෙන බටන් එක තප්පර 3ක් click කරගෙන ඉඳලා pairing mode එකට යන්න. මේකෙදි තියෙන ප්‍රධානම දේ තමයි ඔයාලට පුළුවන් මේ වම් පැත්තේ තියෙන 1 2 3 කියන knob එක කරකවලා ඔයාලට device එකක් connect කරගන්න, දෙවෙනි එකත් pair කරගන්න, තුන්වෙනි එකත් pair කරගන්න. මේ විදිහට pairing process එක ඉවරුනාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ phone එක, ඔයාගේ laptop එක, ඒ වගේම desktop එකේ Bluetooth connection එකක් තියෙනවා නම් desktop එකටත් මේ keyboard එක සම්බන්ධ කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මේක range එකේ ඉන්නවා නම් බොහොම පහසුවෙන් ඔයාගේ connect එකෙන් අදාළ device එක දාලා තියෙන connect කරලා type කරන එක. ඉතින් මේ feature එක එකවර device 3ක් ඔයාට control කරන්න ඔයාට අවශ්‍ය කරන විදිහට ටක් ගාලා තප්පර ගානක් ඇතුළත device 3කට මාරු වෙන්න හදාගන්න පුළුවන් එක මම හිතන්නේ සෑහෙන වැදගත් දෙයක්. ඒ වගේම තමයි අපිට මෙතනදී බලා ගන්න පුළුවන් තියෙනවා අපේ tab එකක් එහෙමත් නැත්නම්
ෆෝන් එකක් මෙතනදි ස්ලයිඩ් ඉන් කරලා ඒකේ ටයිපින් එක්ස්පීරියන්ස් එක ගන්න. ඉතින් ෆෝන් එක තැන් තැන් වල තියන්න ඕනේ නැහැ. කෙලින්ම ඔයාලට මේකට මවුන්ට් කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම ලැප්ටොප් එකක් ඒ වගේම ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙකුට ගොඩක් අයිඩියල් කීබෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා ඩිසයිනර් කෙනෙක් වගේ නම් ඒ වගේම තමයි මෙතනදී අපිට Android සහ iOS පාවිච්චි කරන කට්ටියට මේකේ තියෙන ෆන්ක්ෂන් කීස් ටිකෙන් අපිට හෝම් ස්ක්‍රීන් එකට යන්න ඒ වගේම තියෙන Windows ටික බලා ගන්න ඒත් එක්කම back search එක ඔයා ඉන්න app එක අනුව search function එක වීඩියෝ එකක් fast forward කරන්න pause කරන්න audio එක mute කරන්න phone එකේ සම්පූර්ණයෙන්ම mute කරන්න වැඩි කරන්න අඩු කරන්න මේ හැම දෙයක්ම මේ ෆන්ක්ෂන් කීස් සරහා ෆෝන් එකේ වගේම PC එකට කනෙක්ට් වෙනවා නම් Windows වලදී ඒ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේ ඩිවයිස් එක තුල තියෙන මේ ෆන්ක්ෂන් කීස් පවා මේ විදිහට Android device එකක වැඩ කරගන්න පුළුවන් කියලා කියන්නේ තමත් ප්ලස් පොයින්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඉතින් ඔයා ෆෝන් එකෙන් වැඩ කරන කෙනෙක් නම් විශේෂයෙන්ම මේ තුල ඊමේල් එහෙම නැත්නම් SMS WhatsApp මේ ඕනම දෙයකට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි Android තුල මම මේක ටෙස්ට් කරද්දී අපි මේ කීබෝඩ් එක පෙයා කරගත්තට පස්සේ Android වල තියෙන කීබෝඩ් එක පොප් වෙන්නේ නැහැ. ඉතින් ස්ක්‍රීන් එකේ ලොකු ඒරියා එකක් අපිට තියෙනවා හැම වෙලේම බලාගෙන අපේ වැඩ කටයුතු කරගන්න. විශේෂයෙන්ම ෆෝන් එකක් පාවිච්චි කරන කෙනෙකුට මම හිතන්නේ තන තන යනවා නම් මේ වගේ ඩිවයිස් එකක් තියාගන්න එක බොහොම පහසුවෙන් ඔයාලට ෆෝන් එක ස්ලයිඩ් කරලා හරි එහෙම නැත්නම් ෆෝන් එක තැනක තියලා ඉක්මනට ටයිප් කරගන්න පුළුවන්. ඉතින් කීබෝඩ් එකේ ටයිපින් එක්ස්පීරියන්ස් එක ගැන කතා කරද්දී පළවෙනි දේ තමයි අපි ටයිප් කරන්න අවශ්‍යයි නම් අපිට ඕන කරන විදිහට කීබෝඩ් එක උස් පහත් කරගන්න අපිට බේස් ස්ටෑන්ඩ්ස් දෙකක් නැහැ. ඉතින් මේක සමහර කෙනෙකුට ගැටලුවක් වෙන්න පුළුවන්. හැබැයි ඔයාලට බොහොම පහසුවෙන් කීබෝඩ් එකේ ටයිප් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන travel එකත් එක්ක සාමාන්‍යයෙන් ලැප්ටොප් කීබෝඩ් එකක තියෙන ෆීලිං එක තියෙනවා. හැබැයි මේකේ ටයිපින් සවුන්ඩ් එක ගැන සමහර කට්ටිය කම්ප්ලේන්ට් කරලා තියෙනවා. ඉතින් ඒක සාමාන්‍ය කීබෝඩ් එකක් මෙම්බ්‍රේන් කීබෝඩ් එකක් පාවිච්චි කරන කෙනෙක් විදිහට මට ලොකු ගැටලුවක් උනේ නැහැ. මොකද සාමාන්‍යයෙන් ඕනම කීබෝඩ් එකක මෙකැනිකල් හෝ මෙම්බ්‍රේන් කීබෝඩ් එකක අපිට තියෙනවා යම්කිසි නොයිස් එකක් ටයිප් කරද්දී. ඉතින් මේකදී ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි මෙම්බ්‍රේන් කීබෝඩ් එකක්. ඉතින් සමහර තැන්වලදී කට්ටිය කම්ප්ලේන්ට් කරලා තිබ්බා කීබෝඩ් එකේ සද්දේ ප්‍රශ්නයක් වෙනවා කියලා. නමුත් ඒක ලොකු ප්‍රශ්නයක් වුණේ නැහැ මගේ ටයිපින් එක්ස්පීරියන්ස් එක තුල. ඒ වගේම තමයි ඔයාට ෆෝන් එක මේ හරහාම ඔයා ස්ක්‍රීන් එක ලොක් කරලා තැනකින් තිබ්බොත් ඒකේ ස්ක්‍රීන් එක ඔන් කරලා ඔයාගේ පාස්කෝඩ් එක ටයිප් කරලා ෆෝන් එකට එන්ටර් වෙන්න පවා මේකෙන් පුළුවන් ෆෝන් එක අල්ලන්නේවත් නැතුව. ඉතින් ඒ දේවල් එක්ක මේකේ එකම දේ මේ ඉන්ටර්ෆේස් එකත් එක්ක කනෙක්ට් වුණාට පස්සේ අපිට ඇරෝ කීස් වලින් යන්නේ කොහෙද කියලා ෆෝන් එකේ පෙන්වන්නේ නැහැ. එහෙම නැත්නම් බොහොම පහසුවෙන් මේකෙන්ම ඇප් එකක් පවා සිලෙක්ට් කරලා ඕපන් කරන්න පුළුවන්. ඔයාගේ ඊමේල් ඒ වගේම ටෙක්ස්ටිං මේ වගේ දේවල් වලට සම්පූර්ණ ෆෝන් එකේ ස්ක්‍රීන් එක පාවිච්චි කරන්න පුළුවන් ෆිසිකල් කීබෝඩ් එක කනෙක්ට් කරලා. මේ දේවල් එක්ක ඔයත් Bluetooth කීබෝඩ් එකක් ගන්න යනවා නම් Logitech K480 කියලා කියන්නේ ඔයාට මල්ටි ඩිවයිස් සපෝට් කරන කීබෝඩ් එකක් කියලා කියන්න අවශ්‍යයි. ඉතින් මේ රිවිව් එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි ආයෙසරක් කියනවනේ මේක අලුත් ඩිවයිස් එකක් නෙවෙයි. මාකට් එකේ සෑහෙන කාලයක් මම හිතන්නේ 2015 16 වගේ ඉඳලා තියෙන ඩිවයිස් එකක්. හැබැයි ගොඩක් දෙනෙකුට හැන්ඩි ටූල් එකක් වෙයි කියලා හිතලා තමයි මේ රිවිව් එක අරගෙන ආවේ. ඉතින් මේ වගේ රිවිව්ස් දිගටම අරගෙන එනවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් channel එකට සබ්ස්ක්‍රයිබ් කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.